අපිට පල්ලමක් ලොකු වුණා. යලුත් එක්ක. දැන් මෝඩ වෙච්චා. විචෝ මේ කවුද මේ? මේක මම යනවා. නෑ යන්න ගිහලා පල්ලෙන මම බහිනකොට මේ බහින්න වෙලා ඔය බයිනවා නැත්තම් බෑබ මේ මුඛා බෝන්නේ මම ෆොටෝ එකෙන් අර ගන්න පල්ලෙහාට මෙහෙම තමයි. නානවනම් පොට් එක. ඒක නම් කට්ට තුන බලන්න. Amadas. සමහරට දියලි තිබ්බා.
පැහැදිලින්ම මේ ප්‍රපාතෙම තමා. අපි තාම දන්නේ නැහැ යන්නේ කොහෙද කියලා. ඔය හරි